කන්නට. කොල්ලෝ කොල්ලෝ කන්න කර. ඒයි කොල්ලෝ කොල්ලෝ. ආ? මොකෝ? කොල්ලෝ මෙහෙ බල්ලෝ ඉන්නවද? ඉන්න. ඉන්නවා? ඔව්. පුදුමයිනේ. ඇයි? අපිට කවදාවත් බුරන සද්දයක්වත් ඇහිලා නෑ. නේද පුතේ? ඇයි අහලා නැද්ද? බුරන බල්ලෝ හපා නොකයි කියන කතාව? මෙහෙ ඉන්න බුරන් නැති බල්ලෝ. උන් හපා කයි. ඉන්ජෙක්ෂන් ගහලාද? මටද? උඹට නෙමෙයි බං, බල්ලට. ඇයි උඹ ඉන්ජෙක්ෂන් ගහන්නද? මේ මගේ යකා උස්සන්න නැතුව පලයන් ගෑණියේ අන්ද. මෙතන වැදගත් මිනිසුන්ට වැදගත් විදියට කතා කරන්න දන්නේ නැති කාලකණ්ණි හැත්ත. මස් කන බල්ලට වැඩිය කටු කන බල්ලනේ සැර. මේ ගෑණියේ උඹ ඔය බලු කතාව නතර කරගනින්. එහෙම නැත්තම් මං එළියට ආවොත් මං ඔළුවේ ඉඳලා යටිපතුල් වලට යනකම් උදළු ගන්නවා. අන්න ඒක දැනගනින්. ආ පුළුවන් නම් එළියට වරෙන්කෝ.